ඔන්න සුබ දවසක් ඔයාලා හැමෝටම ඉතින් අතත් ගොඩක් වටින වීඩියෝ එකක් අරන් ආවේ. මේ වීඩියෝ එකෙන් අපි කතා කරනවා කොහොමද විනාඩියක්වත් යන්න කලින් ඔයාට අවශ්‍ය කරන ප්‍රසන්ටේෂන් එක හදාගන්න කියලා. ඇත්තටම මේක අපිට අවශ්‍ය වෙන්නේ ඔයාට ඔයාගේ ටොපික් එක විතරයි මේකට ඕන වෙන්නේ. ඔයා ටොපික් එක එන්ටර් කරාම මෙයා ChatGPT එකත් එක්ක කනෙක්ට් වෙලා Google Slides පාවිච්චි කරලා අපිට අවශ්‍ය කරන ප්‍රසන්ටේෂන් එක මෙයාත් විනාඩියක්වත් යන්න කලින් ඇත්තටම තප්පර 2ක් 3ක් 4ක් වගේ යද්දි මෙයා අපිට ප්‍රසන්ටේෂන් එක ජෙනරේට් කරලා දෙනවා. ඉතින් අපි යමු වීඩියෝ එකට. මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. මුලින්ම අපි මෙන්න මේ ඔයාලට පේන මේ MagicSlides.app කියන වෙබ්සයිට් එකට යන්න ඕනේ. මේකේ link එක මම අනිවාර්යෙන් description එකේ දාලා තියන්නම්. නැත්නම් ඔයාලට Google කරලා ගන්නත් පුළුවන්. නැත්නම් මේ විදිහට MagicSlides.app කියන වෙබ්සයිට් එකට ගියත් හරි. මෙන්න මේ සයිට් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙයාලගේ home page එක. මෙන්න මෙතන ඔයාලට පේනවා මෙතන දෙනවා install to get started කියලා. ඔයාලට මෙන්න මේක ක්ලික් කරලා යන්න පුළුවන්. ඔයාලට ඊට පස්සේ මේක ගැන තව වැඩිදුරට ඉගෙන ගන්න ඕන නම් ඔයාලට video tutorials කීපයක් තියෙනවා. ඔයාලට මේක ක්ලික් කරලා වැඩිදුර දෙයක් ඔයාලට මේක ඉගෙන ගන්නත් හැකියාව හම්බ වෙනවා. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. මෙන්න මේ විදිහට ගිහිල්ලා install to get started කියන බටන් එක මේ විදිහට මම ක්ලික් කරගන්නවා. මේ ක්ලික් කරගත්තට පස්සේ අපිව කෙලින්ම අරන් එනවා. අපි log වෙලා ඉන්නවා. මතක තියාගන්න මේක කරද්දී අනිවාර්යෙන් ඔයාගේ browser එකෙන් ඔයාගේ email එකට log වෙලා ඉන්න. එතකොට මෙයා automatic Google Workspace Marketplace එකට ඔයාව අරන් එනවා. ඊට පස්සේ මේ Workspace Marketplace එකට ගියාට පස්සේ අපිට මේ MagicSlide app එකේ extension එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක plugin එකක්. අපිට මෙන්න මේක මේ විදිහට මෙතනට ආවට පස්සේ මෙන්න මේ install කියන එක ක්ලික් කරාම අපිට මෙන්න මේ වගේ එකක් එනවා. ඊට පස්සේ මේක continue කරාම account එකට join වෙන්න මෙයා මේ විදිහට ප්‍රොමෝට් කරනවා. ඊට පස්සේ අපි මේ විදිහට අපේ account එකට sign in වෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා මෙන්න මේ access ටික allow කරන්න ආවා. ඊට පස්සේ මෙන්න මෙතන allow කියන එක ක්ලික් කරලා අපිට මෙන්න මේ විදිහට sign in වෙන්න පුළුවන්. ඊට පස්සේ මේ දැන් මේ අපේ extension එක එහෙම නැත්නම් අපේ plugin එක මෙන්න මේකට add වෙලා තියෙන්නේ. මෙන්න විදිහට next කරා මම done කරනවා. right. දැන් අපි මෙන්න මේ විදිහට ක්ලික් කරලා මම Google Slide එකට යනවා. මෙන්න මෙතනින් අපිට Google Slide මෙන්න මෙතන ක්ලික් කරාම අපිට මෙන්න මේ විදිහට Google Slide එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ ක්ලික් කරලා පස්සේ ඊට පස්සේ මම මෙතනට ආවට පස්සේ මම මේ විදිහට blank කියන එක blank අලුතින් slide එකක් open කරගන්නවා අලුතින් presentation එකක් හදන්න. ඊට පස්සේ මෙතෙන් ආවට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙන extensions කියලා එකක්. මේ තියෙන්නේ මෙන්න මේ extensions කියන එක ක්ලික් කරාම ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා MagicSlides app GPT-4 sliders කියලා. ඊට පස්සේ මේ තමයි අපි අතරින් install කරගත්ත අපේ plugin එක. මම මෙන්න මෙතෙන්ට ආවට පස්සේ මම මෙතනින් මෙන්න මේ විදිහට මේක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා මේක load වෙනවා. මේක open කරගත්තට පස්සේ ඔයාලට පේනවා අපිට මෙන්න මේ විදිහට tool box එකක් open වෙනවා. මේකෙන් අපිට පුළුවන් අපිට අවශ්‍ය කරන විදිහට topic එකට අනුව size ටික generate කරගන්න. ඊට පස්සේ මම මෙතන මේ topic කියන තැනට මම දෙනවා ශ්‍රී ලංකා. අපි බලමු අපිට කොයි විදිහක generate කරන්න පුළුවන්. මම මේක දෙනවා මෙන්න මේ විදිහට අපිට slide මට slide ඕන වෙනවා 8ක් කියලා මම දෙනවා. මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය කරන slide ගන්න දෙනවා. ඊට පස්සේ ශ්‍රී ලංකා tourism අපිට slides 8ක් ඕනේ. ඊට පස්සේ මම මේ විදිහට මෙන්න මෙතන generate කියන එක click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා මේක generating කියලා වැටෙනවා. ඉතින් අන්තිමේට අපිට මෙන්න මේ වගේ result එකක් බලා ගන්න පුළුවන්. බලන්න කොච්චර ලස්සනද කියලා. අපිට විනාඩියක්වත් ගියේ නැහැ මෙන්න මේ වගේ presentation එකක් හදන්න. ඉතින් ඔයාගේ ඉස්කෝලේ වැඩකට මොකක් හරි ඔය campus එකේ වැඩකට ඔයා teacher කෙනෙක් නම් ඔයාගේ students ලට ඉතින් මේ වගේ presentation එකක් හදාගද්දී ඔයා ගොඩක් මහන්සි වෙන්න ඕනේ නැහැ. ඔයාට තොරතුරු හොය ඉන්න ඕනේ නැහැ. ඔයාට අවශ්‍ය කරන දේවල් ටික ඉක්මනට මේ AI tools හරහා කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් වලට ඔයා කැමති නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක like කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවොත් එක්ක share කරන්න කියලා මතක් කරන ගමන් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.